ജേസുബേട്ടെ സുന്ദര ഉദാസനാക്ക ഹേ മതക് കരണോ അതോബേ ജീവിതേട മമ അതോബ നെക്കലിനി സ്വാമീൻ വാസി മഹത്തുയി മഹത്തു കരുണാവ നിസ ഇതിങ് ആദരു ദേപുതേ അദ സവസ ഹയാമാരട ഹയട പ്രശാന്ത് സാവേ സന്ദേവ തുലിൻ അപി ഹമുവേമു ഇതിങ് മം വിശ്വാസ കരണ ഈയേ യോശുവാഗേ ജീവിതേ അപി ബാലമിൻ അടകിൻ നതര കരണ ഇതദ അപി ഇതിനി പടാൻ ഗന്ന യാനോ मनुष्य को तमागे मित्रयाट मून मूडला कथाकलाक मेन स्वामीन वहांसे मोसे सम कथाकल से हाँ मम बत्ते ऐ हिटी के लिए तेनो दई मेम यशुवा तेक कि हरद कौद मे यशुवा कौद मोसेस के सेव क्या असिस्टेंट ने मे असिस्टेंट पास्ट ने मे सेव क्या सर्वेंट हाँ दिव्यान वहांसे के सेव क्या नै मे मोसेस के सेव क्या मोसेस की सेव के आटकी है ना माँ मामा मोसेस से केटिया वाकियों बात देखी नो मैं उबे गाहक में नहीं मान नुबा पाया तबन है मतलब ना मान नुबा डे ना माँ ऐ ये उन्हें बालन निकम्य हम तीस्तु ने कोला मानुष्य को तमागे मित्र याद मुंडा मुंडा लाग कताया करना कमें स्वामीन वहाँ से मोसेस समग कताया कलसेक ओ नवत नोन गे पुत्रो तरुणेक्वन ओहुगे सेवकया ओ योशुआ कूडारमेन अहक्वनोगिये अदगुडा सेवकयो कोंदुरुनो तमंगे देवदासया याचा करद्दी देमयन पटांगद्दी सेवे करद्दी यम यम देवस्थान तुल याचा मेयन वड करद्दी सेवकयो कोंदुरुनो तामीवरने तामीवरने विलाव कोच्चर यानवद यानम याड कियाय या एतुल्ट वेला याचा कराय या कियाय अपि मे बलन्नको या याट तेरेन्ने ने अपिट मे बलन्नको गेके कोंदुरुनो ने मंग ए मोन तरंग आला तीनो ए मोद मम देवदासे गियाट ते सेवे करला तीनो मम नाम कियन्न कैमति ने अनित अयगे मट होंदर मतकय एम ए याचावल तीद्दी कोंदुरुपु अय अद तामेगुलु कोंदुरु कोंदुरु इन्नो अदर देपुते नमुत मेतन मोसेस यानवा योशुआ नातर वेनवा ऐ ओ दिव्यन वहां से गे अभिमुखी सिटिन आसवेच्च सेवकेक ओ दिव्यन वहां से गे अभिमुखी सिटिन आसवेच्च सेवकेक अद गुडा कितनु आय अरे तो उन्हें टागन अद गुडा कितनु आय पोरा बांधीनो मुकड़ दे पोरंदु देश रे अन्न ऐ मुकड़ दे ये आशीर्वाद देनवा ये किरियन पेनी नुतुरनवा ये सतुट देनवा ये प्रीति देनवा एनिसा ये यान्न हरि आसाय नमुत यान्न बे ऐ यान्न बेरी एक इदिरे देनवा मुकद्द जेरिको पौरक देनवा जेरिको पौर निसा एक खडागने यान्न बे दैन गुडाक काय मेकट आरटी बोंब गहनवा मेकट टी 56 देनवा आ मेकट बांब वेडी देनवा गुडा दे करत मुगुत वेन्ने ने ऐ मेक हरी पलाल अश्वयो हतरक उड़ यान तरमट एक पलाल दान्न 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 उक्कमेव दाला बलनो मे पौरट गहन्न कैडेन्ने एक तरक नेमे इत्तकुट में तंट हतुर एक्केनो कौद उब दान्न वनेद ए हतुर कौद चुट्टक पेरलगान्न एक पेदुरु पहे अट ने मेव उबट कटपाडां वेन्न ओने आ एक पेदुरु पहे अट कौद इन्ने ने
හේතුවයි කැරෙන්නේ නැති. අදෘපති මේව හේතු වෙන කොහිමත් හොයන්නේ පහව බයිබලේ තියෙනවා. සුද්ධෝ පාලුතුමා 1 තිමුති 4 වෙනි පරිච්ඡේදේ පළවෙනි වගන්තියේ මෙන්න බලන්නකෝ අපිට එහෙම වෙන්නේ නැති හේතුව තියෙනවා. එහෙත් පසු කාලවලදී සමහරු මුලා කරවන ආත්මයන්ද පසු කාලවලදී. ඒ කියන්නේ මේ කාලේ තමයි. මේව ලියබ කාලේ කිව්වා මේ ඉස්සරහට එන්න හදනවා මිනිසුන්ව මුලා කරන ආත්මයන්. යක්ෂයන්ගේ ගුරුකම් සලකා ඇදහිල්ලේ නාහක්ව යනවා ඇතයි ආත්මයන් වහන්සේ පැහැදිලි ලෙස කියනසේක. මේ දේවදාසයෙක්ගේ ප්‍රොපේතවරයෙක්ගෙන් ආත්මයන් වහන්සේ කතා කරන්නේ පැහැදිලි ලෙස. ආ ඒ ආත්මයන් වහන්සේ කියන්නේ මේ කොරෝනා මේ මාසේ ඉවර වෙයි ඊට පස්සේ කියන්නේ ඊළඟ මාසේ නෑ නෑ ඉතින් ඉවර වෙන්න ගියේ මේ මිනිසුන්ගේ වැරදි නිසා. එහෙම කියන්නේ නෑ හලෝ ආත්මයන් වහන්සේ. හරිද? මෙතන කියන ආත්මයන් වහන්සේ පැහැදිලි ලෙස කියන කෙනෙක්. ඒව වරදින්න විදියක් නෑ. ඉතින් මේක කියනවා ඒත් පසු කාලවලදී සමහරු මුලා කරවන. දැන් මොකද වෙන්නේ? යක්ෂයා දන්නවා. ආ මොනවද කරන්න ඕනේ? ආ අර වගේ කරන අයට. ආ ජෙරිකෝ පවුරට ගහනවානේ. ඉතින් අද මේ වගේ ගොඩාක් හිතුණු අරගල කරන අයට කියනවා මේ ඕම කරලා හරියන්නේ නැහැ. මේ පොරොන්දු මුඛයෙන් කියන්න. පොරොන්දු මුඛයෙන් ප්‍රකාශ කරන්න. පොරොන්දු බිත්තිවල අලවන්න. නිතර නිතර පොරොන්දු ප්‍රකාශ කරන්න. අසුබ දේවල් මුඛයෙන් කියන්න එපා. වචනේට බලයක් තියෙනවා. ඇත්ත. වචනේට බලයක් තියෙනවා. නමුත් එහෙම කියලා නෑ බයිබලේ. ආ බැලු බැල්මට ඇත්ත වගේම කතා කරනවා. හරිද? ආදර දුවේ පුතේ වචනය අනේ ප්‍රකාශ කරන්නේ ස්වාමීන් වහන්සේ මාගේ දේදාය. මට හිඟයක් නොවන්නේ කියලා බෝඩ් එකක් ගහගෙන ඉන්නවා. ඒ හැමදාම ඒක කියනවා ස්වාමීන් වහන්සේ මාගේ දේදාය මට හිඟයක් නොවන්නේ මට හිඟයක් නොවන්නේ මට හිඟයක් නොවන්නේ. එහෙම කියලා උන්වහන්සේ ඔබ වාශවද කරයිද? බෝඩ් එකක් ගහලා හැමදාම මොකද අවසර 35ක් කියවුවා කියලා නෑ. ඒක පාඩම් හිටි. සමහර අය කියනනේ මේ උනේ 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 හැදෙනවා. ඉතින් මේ ඇයි කියලා දිනේ මේ අසුබ දේවල් කියලා. මෙයා මේ ඇදහිල්ල නැති වචන ප්‍රකාශ කරලා. ඉතින් ඔහොම ගිහිල්ලා ගිහිල්ලා ටික කාලෙකින් ඇදහිල්ලෙන් වැටලා යනවා. ආදර දුවේ පොරොන්දු ඔළුවෙන් හිටගෙන කියවත් ඔබට පොරොන්දු දේශයට යන්න බෑ. ඇයි ඒ? දෙවියන් වහන්සේගේ පොරොන්දු අත්පත් කරගන්න තියෙන එකම එක රහසයි. ආ දෙවියන් වහන්සේගේ පොරොන්දු අපි කියවන්න ඕනේ. හැබැයි පොරොන්දු අත්පත් කරගන්න තියෙන එක රහසයි. දැන් සමහර කෙනෙක් ඒකට යතුරු හතක් තියෙනවා. පීවර නෑ නෑ පීවර හතරක් අත් යතුරු හතක්වත් යතුරු 21ක්වත් නැහැ. තියෙන්නේ එකම පීවරයි. ඒ පීවර බයිබලෙල තියෙනවා. ශුද්ධ යොහන්තුමාගේ සුවිශේෂ ඔබ කියවන්න. ආ 15 වෙනි පරිච්ඡේදේ 7 වෙනි වගන්තිය හරි ලස්සනයි. නුඹලා මා තුලෙහි පවතිනෝ නම් මාගේ වචනය නුඹලා තුලෙහි පවතින්නේ නම් නුඹලා ඉල්ලන සමහර දේවල් මම දෙන්නේ මි. එහෙමද? නෑ. නුඹලා කැමති දෙයක් ඉල්ලන්න. මම ඒක නුඹලට දෙනවා. ආ? පැහැදිලි? ස්වාමීන් වහන්සේ මාගේ ඉඳලා කියලා කටපාඩම් කරලා තියෙන කී දිනෙට මේ වචනේ පාඩම්ද? මම බය නැතුව කියනවා මේ යොහන් 15:7 කටපාඩම් කරගන්න. මේක කටපාඩම් පදයක් වෙන්න ඕනේ. අපේට කටපාඩම් පද මතක ගීතාවලි. බලන්න මේ මම නැහැ ඔ එපා කියන්නේ නැහැ. මම මේ වට බයිනවා විරුද්ධ වෙනවා නෙවෙයි. ආ යොහන් 15:7 කටපාඩම් කරන්න. ඒකේ කියනවා හරි ලස්සනයි. නුඹලා මා තුල පවතින ඕන. මා තුල පවතින අභිමුඛේ ඉන්න ඕනේ නේද? උන්වහන්සේව හොයන්න ඕනේ අර ඔෂුව වගේ. එතකොට අභිමුඛේදී උන්වහන්සේ වචනේ නුඹලා තුල එනවා. කියන නුඹලා කැමති දෙයක්. ආ මේවා ජේසුගේම වචන. ආ මේවා ජේසුගේම වචන. නුඹලා කැමති දෙයක්. එහෙම තියෙනවා නේද? ආ ක්‍රිස්තුස් වහන්සේ තුල රැඳෙන්න අභිමුඛේ ඉන්න උන්වහන්සේ තුල රැඳෙන කෙනා අභිමුඛ තුල ඉන්න කෙනා ඔය දෙක තියෙනවා නම් කැමති දෙයක් ඉල්ලන්න දෙනවා කියලා තියෙනවද? ඔව් තියෙනවා. ජොෂුවා කලේ ඕක. මෝසෙස් ගියත් ජොෂුවා ගියේ නැහැ. දෙවියන් වහන්සේ ඕක දැක්කා. දෙවියන් වහන්සේත් එක්ක රැඳෙන කෙනාව දෙවියන් වහන්සේ අරගෙන පාවිච්චි කරනවා. එයාගේ තරාතිරම, එයාගේ අතීතය, එයාගේ පැටිගිරිය දෙවියන් වහන්සේට වැඩක් නැහැ. කුණු ගොඩක ඉඳලා ඇති කුණු ගොඩක ඉඳලා හරි දයන් වංශේව හොයනවා නම් දයන් වංශේ ඒ කෙනාව හොය හොසවනවා ආදර දුවේ පුතේ. එක දෙයයි අභිමුඛය. යොෂුවා කලේ ඕක. යෙරිකෝ පවුල ළඟට ගියාම යොෂුවා දයන් මේ යොෂුවාගේ ඉස්සරහට දයන් වංශේ ආවා කඩුවක් ඇදගෙන. හරිද? ඔබ කියවන්නේ යොෂුවා 5:13. හරිද? කඩුවක් ඇදගෙන එද්දි යොෂුවාන ඔබ මේ පැත්තේ කෙනෙක්ද? ඔබ මේ පැත්තේ කෙනෙක්ද කියලා. එතකොට දයන් වංශේ යොෂුවත් එක්ක කතා කරනවා. යොෂුවා 5:13 බලන්න හරි ලස්සනයි. ආ ඊට පස්සේ බලන්න මම කියවනද චුට්ට යොෂුවා 5:13. ඔබට හදවතට දැනෙන්න මම කියවන්නම් යොෂුවා.
පස්වෙනි පරිච්ඡේදයේ 13 වෙනි වගන්තිය තවද යොෂුවා යෙරිකෝ ළඟ සිටි තමාගේ ඇසසුවා බැලුකොළ තමා ඉදිරියට මිනිස්සෙක් ඇදගත් කඩුවක් අතේ ඇතිව සිටනා දුටුවේය නුඹ අපේ පැත්තද නොහොත් අපේ විරුද්ධකාරන්ගේ පැත්තද ඔගෙන් ඇසුසේක දෙකටම කියන්නේ අතර ලස්සන අතන මොසෙස් එකේ දැනස් කතා කරන දේවල් තියෙනවා අන්තිමේ දැනවස් කියන ඒ මම දෙවන් වහන්සේ නුඹේ පාද ගලවපන් මේ ඉන්න ස්ථානය ශුද්ධ භූමියක් දැකද මොසෙස්ට කියපු ටිකම කියන්නේ නේද ඒ කියලා බලන යොෂුවා 6 වෙනි පරිච්ඡේදයේ 27 වෙනි වගන්තිය හරි ලස්සනයි නේ මට හරිම ආසපදයක් මෙසේ ස්වාමීන් වහන්සේ යොෂුවා සමග සිටිසේක ඔහුගේ කීර්තියද දේශයේ මුළුල්ලේ පතල විය පෑදෙලිද ඔහුගේ කීර්තියද එහෙම ගියාම යෙරිකෝ පෞර කඩා දමන සැලැස්ම දෙවන් වහන්සේ දෙනවා ඒ සැලැස්ම ලෝකයේ ඉදිරියේ සමහර අයට මෝඩකමක් වෙන්න පුළුවන් හරිද ඒ මොකද දවස් 7ක් කටවහගෙන ඇවිදින්න කියනවා මේ රට රටවල් වලට ගහලා ලොකු හමුදාවක් එක්ක එද්දි ඒ අයව දකිද්දි රටවල් වෙවුලනවා ඒ අයට කියනවා මේ කටවහගෙන දවස් 7ක් වේගත් බං මෝඩ දෙයක් වගේ මෝඩ දේවල් පාවිච්චි කරනවා ප්‍රඥාවන්තයන්ගේ නුවණ විනාශ සුළු කරන පිණිස දෙවන් වහන්සේ එකම රහස දෙවන් වහන්සේගේ අභිමුඛයේ හොයන්න ඒක හෙව්වොත් ඔක්කොම ඔබගේ පස්සේ යනවා एक नोमेतनी सातमय अद सभाव समार देवदास्यन समार क्रिस्तियानी जीवित पराजितव जीवत्वेन ओहे गहन्नं वाले गहला दुवनो मेघ गहला बलु मेघ करला बलु एना मे चर्च एकट या एना मे पास्टर लंगट या अर पास्टर लंगट या पास्टर सल पस्से यन्ने पा देवयन वांसेगे अभिमुखे होयन्ने ए सीलु ए तुल सीलु जयग्रहणे दिने अभिमुखे सिटन कोट सीलु सलास्म देवयन वांसेगे सीलु प्लान ඔබට කියාවි ඔබ යෙරිකෝ පවුරු කඩ කරලා කඩලා ඊශ්‍රායල් ආශිර්වාදමත් දේශයට ගමන් කරාවි. ජේසු පිටයි අපි නැගිටුමේ නම් යාච්ඤා කරමු. උතුම් වූ සේනාවල ස්වාමින් වහන්සේ යොෂුවාගේ දෙවියන් වහන්සේ ඔබ වහන්සේ අපේ දෙවියන් වහන්සේ. මෝසෙස් සමග සිටියාසේ මම ඔබ සමග සිටිමි කිව්වේ ඔබ යොෂුවාට යොෂුවා ඔබගේ අභිමුඛයේ නිතර නිතර රැඳෙන්න කැමති වෙච්ච කෙනෙක් ස්වාමීන් වහන්සේ. ඔව්. මෙන්න මේ අද දවසේ උදෑසන අපි යොෂුවා වගේ ඔබගේ අභිමුඛයේ නිතර නිතර රැඳෙන්න ස්වාමීන් ඒ වගේම ඔබගේ අභිමුඛයේ හොයන්න අද පටන් ස්වාමීන් අපේ ජීවිතයයි ඔබට දෙන්න යනවා ස්වාමීන්සේ කතා කරන මොහොතේ ඒසේ රැඳෙන මොහොතේ ඒසේ අභිමුඛයේ තුල ඉන්න මොහොතේ ඔබ වහන්සේ බලවත් රහස් ඒ අයට කියන්න යනවා ස්වාමීන්ේ කියන මොහොතේ ඔවුන්ගේ යෙරිකෝ පවුරු කඩා දැමීමේ බලය උන්ට ලැබෙන්න යනවා ආශිර්වාද මාවත් වලට ඇතුල් වෙන්න යනවා ස්තුති තාත්තේ මෙලෙස අප සමග ඔබගේ රහස දෙන නිසා කතා කරන නිසා ඒ වගේම සෙනග ඔබ වහන්සේ ආශිර්වාද කරන නිසා අද උදෑසන එසේ ඔබ අභිමුඛේ රැඳෙන්න හදන සියලු ජීවිත ආශිර්වාද කරන්න මෙතෙක් ස්වාමිනී වසා තිබුණු සියලු පවුරු අද උන්ට කඩන්ට ඔබ රහස් කියා දෙමින් ඔවුන්ගේ ජීවිත වල ඔබගේ අභිමුඛයේ තබමින් මෝසෙස් සමග සිටියාසේ යොෂුවා සමග සිටියාසේ ඔවුන් සමගත් සිටින්න යන නිසා ස්තුතිවන්ත වෙනවා මගේ ආදරණීය පියාණනි ඔබට බාරයි අද සන්ධ්‍යාවේ තිබෙනා වූ ස්වාමිනේ ප්‍රශංසා සැඳෑව බාර ගන්න ආශිර්වාද කරන්න ආලෝකමත් කරන්න උතුම් වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවත් වූ නාමය නිසා ආමෙන් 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 ජේසු පිටයි මම සමීර හමුවෙමු අද සවස 6ට ප්‍රශංසා සැඳෑව තුලේ